අයිබෝවන් කියලා අදත් මම ඔයාලා ආදරෙන් නර්ස් චම්පි channel එකට පිළිගන්නවා. අද මම ගොඩක් දිග වීඩියෝ එකක් නෙමෙයි අරගෙන ඉන්නේ පුංචි වීඩියෝ එකක්. ඒකට හේතුව ඔයාලට මට පුංචි මැසේජ් එකක් අද කියන්නයි ඕනෝනේ මේ වීඩියෝ එක හරහා. ඉතින් මම අන්තිමට ගෙනාපු වීඩියෝ එකේ මම ඔයගලන්ට කිව්වා මං දැනට වැඩ කරන රෝහලේ තියෙනවා වේකන්සිස් මට එකට ඔපචුනිටි එක තියෙනවා ඕගලන්ට උදව් කරන්න. ඒ නිසා ඉංග්ලිෂ් රික්වයර්මන්ට් ෆුල් කරපු අය මට කැමති නම් CV එවන්න කියලා. ඉතින් ඒ වීඩියෝ එක හරහා මං හිතන්නේ ගොඩක් අය එකට ප්‍රතිචාර දක්වලා තිබ්බා. මට මං හිතන්නේ CV 15ක් 20ක් විතර වගේ එවලා තිබ්බා. මං මගේ ඊමේල් ඇඩ්‍රස් එක ఈ වීඩියෝ එකේ ඔයගොල්ලන්ට ෂෙයා කරලා තිබ්බා. ඉතින් ඒකට තැන්ක් යූ ඔයාලට. ඒත් එක්කම සමහරු මට කමෙන්ට් කරලා අහලා තිබ්බා මං වැඩ කරන හොස්පිටල් එක මොකක්ද කියලා. මම ඔයගලන්ට ඒකට පිළිතුරු දීලා ඇති. මං ඔයගලන්ට කියන්න ඕනේ අපි NHS හරි අපි මොකක් හරි ප්‍රොෆෙෂන් එකක් වැඩ කරනකොට අපි ඒ ප්‍රොෆෙෂනල් බවුන්ඩරීස් accountabilities අපි responsibilities තියෙනවා. ඒවා තියාගෙන වැඩ කරන්න ඕනේ. එහෙම නැත්නම් අපිට ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙනවා. ඒ නිසා ගොඩක් මම කරන හැම වීඩියෝ එකකදීම මම ඒ ගැන හිතලා ඒවා බ්‍රේච් නොකර තමයි මම පරිස්සම් වෙලා තමයි මම වැඩ කරන්නේ. ඒ නිසා මම ඒ වීඩියෝ වල කමෙන්ට් වලට ඔයගලන්ට කියලා ඇති මට පර්සනලි ඊමේල් කරන්න කියලා ඔයගලන්ට අමතර ඉන්ෆර්මේෂන් ඕනේ නම්. ඉතින් මට සතුටුයි කියන්න. CV එවපු අය ගොඩක් අය මොකද මට කලින් CV එවපු අය මට ගිය සතියේ ඉන්ටර්විව් වලට ඒගොල්ලන්ව යොමු කරන්න පුළුවන් වුණා. මං හිතන්නේ ඊට පස්සේ අන්තිමට ආපු CV වල අයට තව චුට්ට දවසක් නෙමෙයි ඊළඟ බැච් එක ඊළඟ ඉන්ටර්විව් වටේ වෙනකන් ඉන්න වෙනවා. මුලින් CV එවපුවාගෙන් 10ක් 15ක් මම දන්නා තරමට ඉන්ටර්විව් ෆේස් කරා. ඒ අයගෙන් මට දැනට 6 දෙනෙක් විතරයි කන්ෆර්ම් කරලා තියෙන්නේ ඒගොල්ලන් ඉන්ටර්විව් එකට හිටියා, ඒගොල්ලන් ඉන්ටර්විව් එකෙන් සිලෙක්ට් කරා කියලා. ඉතින් ඔයාලා මට CV එක එව්වනම් ඕගොල්ලන් ඉන්ටර්විව් එකට ෆේස් කරා නම් ඕගොල්ලන්ට රිසල්ට්ස් හම්බුණා නම් මං ඉතින් සතුටුයි ඕගොල්ලන්ගේ ඒකේ අවුට්පුට් එකක් දැනගන්න. ඒකට හේතුව මට කිසිම වාසියකට නෙවෙයි. ඕගොල්ලන් ඒ ඉන්ටර්විව් එකට පාස් වෙලා ඒකෙන් ඒ ඉන්ටර්විව් එකෙන් පාස් වුණා නම් මම දැන් ඕගොල්ලන්ට ඉදිරියට කොහොමද උදව් කරන්න කියලා නෙක්ස්ට් ස්ටෙප් එක හදාගෙන යනවා. ඒ නිසා මම මාව කන්ටැක්ට් කරන්න ඕගොල්ලන් මෙතෙක් ඉන්ටර්විව් එක පාස් වෙලා කියලා මට දැනුම් දීලා නැත්නම් ඕගොල්ලන් මට CV එව්වාගේ ඊමේල් එකකින් හරි නැත්නම් ඕගොල්ලන් මාව Facebook ෆලෝ කරනවා නම් Facebook මැසේජ් එකකින් හරි මට මාව කන්ටැක්ට් කරන්න. මොකද මම හේතුව ඕගොල්ලන් ඔය ඉන්ටර්විව් එකෙන් පාස් වෙච්ච මේ බැච් එකේ කට්ටියව එක ගෲප් එකකට WhatsApp ගෲප් එකකට ඇඩ් කරලා අපි දැනට මම වැඩ කරන හොස්පිටල් එකේ වැඩ කරන අයත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න ගෲප් එකට මැඩ් කරලා ඕගොල්ලන්ට එකිනෙකාගේ උදව් කරගන්න ලින්ක් එකක් හදලා දෙනවා. ඒ නිසා මට ඔයගොල්ලන් මේ වෙනකන් කන්ටැක්ට් කරලා නැත්නම් කන්ටැක්ට් කරන්න. CV එවලා ඔයගොල්ලන් ඉන්ටර්විව් තාම කැඳවලා නැත්නම් ඔයගොල්ලන් ඩිසපොයින්ට් වෙන්න එපා. ඔයගොල්ලන් ඉදිරි සති කිහිපය තුළදී ඔයගොල්ලන් ඉන්ටර්විව් වලට කැඳවයි. එතකොට ඒ අතරට තාමත් ඔයාලා මට ඉංග්‍රීසි රික්වයර්මන්ට් කරලා CV එවලා නැත්නම් ඔයාලා කැමති නම් මට මගෙන් උදව්වක් ගන්න ඒ විදිහට හොස්පිටල් එකක් හොයලා දෙන්න. මට CV එවන්න මගේ ඊමේල් එක වීඩියෝ කිහිපයකම තියෙනවා. අන්තිම වීඩියෝ එකෙත් ගිය සතියේ මම කරපු වීඩියෝ එකෙත් මගේ ඊමේල් එක තියෙනවා. ඉතින් ඒක තමයි මට විශේෂයෙන්ම කියන්න ඕනේ. මොකද මං ඌට කලින් ඕගලන්ට කියලා තියෙනවා වගේ මම අපහසුයෙන් ආපු ගමනේ ඕගලන්ට පහසුවෙන් යන මාර්ගය තමයි මම මේ හදලා දෙන්නේ. ඒක මං සතුටින් මගේ කාලය වැය කරලා කරන්න කිසිම
කිසිම බලාපොරොත්තුවක් ආපහු ලබාගෙන නෙමෙයි කිසිම වාසියක් මට ලැබෙනවට නෙවෙයි මගේ සතුටින් මම ඕගොල්ලන්ටත් ඕගොල්ලන්ගේ පවුල් වල අයට ඔයාලා බලාපොරොත්තු වෙන තැනට යන්න උදව්වක් විදිහට තමයි මං හිත සතුටින් අවංකව මේ උදව් කරන්නේ. එතකොට මට තව කියන්න ඕන උනේ දැන් ඉන්ටර්විව් ඇවිල්ලා ඉන්ටර්විව් පාස් වෙච්ච ඕගොල්ලන්ටත් මම දන්නවා ගැටලු තියෙනවා අහන්න ප්‍රශ්න තියෙනවා ඕගොල්ලන්ට ලැබුණ හොස්පිටල් එක හරිය එක්ස්පෙන්සිව්ද හොස්පිටල් එක හොඳයිද ඒ වගේ ගොඩාක් දේවල්. ඉතින් මම ඕගොල්ලන් මට පුද්ගලිකව කතා කරලා නම් මේ වෙනකොට මම ඕගොල්ලන්ට ඒවට පැහැදිලි කරලා දීලා තියෙන ඕගොල්ලන්ගේ ගැටලු ගැන. ඉතින් ඕගොල්ලන්ගේ අතේ තමයි තියෙන්නේ මට කරන්න පුළුවන් උදව්ව තමයි මේ කරන්නේ. ඕගොල්ලන් තමයි ඒ ඔපචුනිටි එක ගන්නවද නැද්ද කියලා තීරණය කරන්න ඕනේ. මොකද මට නම් මම UK ඇවිල්ලා ගොඩාක් මහන්සි වෙලා ගොඩක් දුක් විඳලා මම නර්ස් කෙනෙක් වෙලත් මට මතකයි පින් නම්බර් එක අරගෙන අවුරුද්දක් NHS ජොබ් එකක් හොයාගන්න බැරුව නර්සින් හෝම් එකක වැඩ කරා නර්ස් කෙනෙක් විදිහට නෙමෙයි ඒත් වැඩ කරන්න උනේ සීනියර් හෙල්ත් කෙයාර් ඇසිස්ටන්ට් කෙනෙක් විදිහට. මොකද පින් නම්බර් එකත් අතේ තියාගෙන මට ජොබ් එකක් හොයාගන්න කෙනෙක්ගෙන් උදව් කිසිම කෙනෙක් අපිට උදව් වෙන්න හිටියේ නෑ ඒ කාලේ. ඉතින් ඒ නිසා අපි NHS එකට ජොයින් වෙනකොට කොහොම හරි මම පළවෙනිම ඔපචුනිටි එක ගත්තා මට හම්බ වෙච්ච. මට මතකයි මම හැතැම්ම 200ක් ආවා මගේ NHS එක මට ඉන්ටර්විව් පළවෙනිම ඉන්ටර්විව් අපේ හොස්පිටල් එක තිබුණේ හැතැම්ම 200ක් ඇත. මට මතකයි මං ඉන්ටර්විව් ෆේස් කරන්න හැතැම්ම 200ක් ආවා. කිසිම කෙනෙක් දන්නේ නැතුව මමම හොයාගෙන ආවා. ඉතින් ඒ ආපු ගමන තමයි මං අද මෙතන ඉන්නේ. ඉතින් මම ඕගොල්ලන්ට කියන්නේ ඔයාලා යන හොස්පිටල් එක කොතන වුණත් ඔයාලා යන පළාත කොතන වුණත් ඔයාලගේ අතේ තමයි හැමදේම තියෙන්නේ. ඔයාලගේ උනන්දුව, ඔයාලා ජීවත් වෙන විදිහ අනුව තමයි ඔයගොල්ලන්ගේ එක්ස්පෙන්සස් තීරණය වෙන්නේ. මම ඔයාලට කලිනුත් වීඩියෝවලදී කියලා තියෙනවා. ඒත් එක්කම හොස්පිටල් එක UK හැම NHS එකකටම තියෙන්නේ පොදු නීති බලාපොරොත්තු වෙන්නේ ඒක මොකද NHS කිව්වම ඒක ගවර්න්මන්ට් බොඩිස් හරහා තමයි පාලනය වෙන්නේ. ඉතින් හැමෝටම තියෙන එකම නීති හැමෝටම තියෙන්නේ එකම පහසුකම් ඒගොල්ලන් රෙගියුලේටරි බොඩි එක එකයි. ඉතින් ඒක මම හිතන්නේ නැහැ හොස්පිටල් එකකින් හොස්පිටල් එකට ලෝකල් පොලිසිස් ප්‍රොසීඩියර්ස් වෙනස් වෙනවා ඇති. නමුත් NHS එකක් විදිහට UK කොතන හිටියත් ඔයගලන්ට එකම එක්ස්පීරියන්ස් එක ගන්න පුළුවන්. අර අපිට තියෙන්න පුළුවන් ඒ එතන ඉන්න අපි කොහෙත් ලංකාවේ හිටියත් අපිට ඉන්නවනේ විවිධ පුද්ගලයෝ ඉන්න විවිධ ආයතන අපේ අපි ඒ NHS වලට කන්ට්‍රිබියුට් කරන සේවකයෝ විදිහට අපේ රැකියාව අපි හරියට කරනවා නම් අපි 100% ඒ තැනට වැඩ කරනවා නම් ඒ තැන අනිවාර්යෙන් ලස්සන තැනක් වෙනවා. මොකද ඒ හැමදේම තියෙන්නේ අපේ අතේ. ඉතින් මම ඒ ටිකත් ඔයාලට මේ වීඩියෝ එකට කියන්න ඕන කියලා හිතුණා මට ගොඩක් අය අහපු ප්‍රශ්නයක් නිසා. ඉතින් මට මම සමරයිස් කරන නම් මට ඔයාලට කියන්න ඕනේ මැසේජ් එක. ඕගොල්ලන් CV වල ඉන්ටර්විව් පේස් කරලා පාස් වෙලා නම් මට ඒ ගැන ඕගොල්ලන් ෆීඩ්බැක් එකක් දීලා නැත්නම් ඔයාලට ඔපචුනිටි එක හම්බ වුණා කියලා ඔයාලා කැමති නම් මට දැනුවත් කරන්න. එතකොට ඔයගොල්ලන්ට එතනින් එහාට යන්නත් මට උදව් කරන්න අවස්ථාව තියෙනවා. ඒ අතරට ඔයගොල්ලන් තාම මට CV එවලා නැත්නම් කැමති නම් ජොබ් එකක් NHS එකට ජොයින් වෙන්න ඉංග්‍රීසි රික්වයර්මන්ට් ඇචීව් කරලා නම් මාව කන්ටැක්ට් කරලා මට ඔයගොල්ලන්ගේ CV එවන්න ඔයගොල්ලන්ට ඉන්ටර්විව් ෆේස් කරන්න ඔපචුනිටි එක ලබා දෙන්නම්. ඒත් එක්ක මට CV එවලා තව ඉන්ටර්විව් ඔපචුනිටි එක හම්බෙලා නැත්නම්
ඩිසපොයින්ට් වෙන්න එපා. ඔයගලන්ට ඊළඟ මේ ඊළඟ ඉදිරි සති කිහිපය තුළදී ඔයගොල්ලන්ව කැඳවා ඉන්ටර්විව් වලට. මොකද එක දවසකට ඉන්ටර්විව් කරන්න ප්‍රමාණයක් තියෙනවා. ඒගොල්ලන් කීප ඒ අවශ්‍ය ප්‍රමාණය එකතු වුණාට පස්සේ තමයි ඉන්ටර්විව් කරන්නේ. ගිය සතියේ ඉන්ටර්විව් දවස් දෙකක් තිබ්බා. ඒ දවස් දෙකේම වැඩිපුරම ඇත්තටම සතුටුයි. ලංකාවේ මනසස්ලා තමයි ෆේස් කරේ. මට හරි සතුටුයි ඒ ගැන. මට දැනට 6 දෙනෙක් කන්ෆර්ම් කරලා දෙනවා ඒගොල්ලන්ට ඔපචුනිටිස් ඒගොල්ලන්ට ඔෆර් එක ලැබුණා කියලා ඉන්ටර්විව් එකෙන් පස්සේ. ඉතින් ඒක මටත් ගොඩක්ම සතුටු දෙයක්. ඒත් එක්කම ඔයාලට ඊට වඩා මොනවා හරි ගැටලු තියෙනවා නම් හරිම හොස්පිටල් එක තෝරගන්න. ඕගොල්ලන්ගේ පුද්ගලික කාරණා නිසා ඕගොල්ලන්ට හැමෝම කියන දේවල් විශ්වාස කරන්නේ නැතුව විශ්වාස කෙනෙකුගේ උපදෙස් අරගෙන ඕගොල්ලන්ගේ තීරණය ගන්න. ඉතින් තාමත් ඔයාලා OAT IELTS කරන අය නම් මට කියන්න තියෙන්නේ ඉක්මනට ඒ ටික ෆුල්ෆිල් කරන්න. ඔයගලන්ට ඔපචුනිටිස් තියෙනවා. බය වෙන්න එපා. මට පුළුවන් විදිහට මම හැමදාම කිව්වා වගේ කිසිම ඔයගලන්ගේ කිසිම දෙයක් ආපහු දෙයක් මම බලාපොරොත්තු නැතුව මේ විදිහට උදව් කරනවා. හැමදාමටත් ඒ විදිහටයි. ඉතින් ආයි ඊළඟ වීඩියෝ එකකින් ඔයාලව හම්බ වෙනකම් ඔයාලට සුබ දවසක්. හැමෝම සතුටින් පරිස්සමෙන් ඉන්න.